කාලයක් ගන්නෙ නැහැ. මොකද ඔබ අපේ පක්ෂයේ පණිවිඩකරු. ඔබ තමයි පක්ෂයත් ගමත් යා කරන්නේ. මැතිවරණයට කාල සීමාවෙත් මැතිවරණයෙන් පස්සේ. මොකද අපි විශ්වාස කරන අපි දේශපාලන බලවේගයක් විදියට අපි ගම කේන්ද්‍ර කරගෙන ගොඩනැගිච්ච දේශපාලන බලවේගයක්. අපේ කඳවුර හැමදාම ගම විශ්වාස කරනවා. සිරිමාව බණ්ඩාරනායක මැතිණියගෙන් පටන් ගත්තම චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණිය කාලේ සමෘද්ධි ව්‍යාපාරය පහු කාලිනව මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ආණ්ඩුව වලින් ගම නැගුම දිවි නැගුම ජාතික සභිය මේ සියල්ලම අපි අපේ අවධානය යොමු කරේ ග්‍රාමීය ආර්ථිකය ශක්තිමත් කරන්න එහෙම නැත්නම් ගමේ ඉන්න දෙමව්පියන්ගේ ආර්ථිකය ශක්තිමත් කරන්න. තවත් පැත්තකින් අපි වැඩ කරපු දේශපාලන පක්ෂයක්. අපි බොරු කියලා බලයට ආපු අය නෙවෙයි. අපි වැඩ කරපු අය. බොරුවෙන් අපව පරාජය කරා. හැබැයි අපි නැවත ජයග්‍රහණය කරන්නත් අපි බොරු කිව්වේ නැහැ. අපි පලිගත්තෙත් නැහැ. අපි වෛරෙන් දේශපාලනය කරන්නේත් නැහැ. අපි ප්‍රතිපත්තියක් එක්ක දේශපාලනය කරන්නේ. එහෙනම් මම විශ්වාස කරන ඔබ තමුන්නාසෙලාත් කොට්ටාසය ඇතුලේ ප්‍රාදේශීය බල සීමාවේ දිස්ත්‍රික්ක දේශපාලනය කරනකොට වෛරෙන් කුහකත්වයෙන් ඉරිසියාවෙන් මඩවලින් නැතුව ප්‍රතිපත්ති වලින් තමගේ මැතිවරණ ව්‍යාපාරය මෙහෙවයි කියලා. අපිට අනිත් අපේක්ෂකයාගේ පෞද්ගලික ජීවිතය අදාළ වෙන්නේ නැහැ. එයා කන බොන විදිය, අඳින විදිය, ආශ්‍රය කරන අය පෞල් ජීවිතේ අපේ ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි අපි පක්ෂයක් විදිහට අපේ ප්‍රතිපත්තිය මොකක්ද? අපි ගමට ගෙනෙන පණිවිඩය මොකක්ද? අපි ගම ගොඩ නගන්න හදන වැඩපිළිවෙල මොකක්ද කියන එක පිළිබඳව අපි අපේ පාක්ෂිකයා එක්ක ගම එක්ක සාකච්ඡා කළ යුතුයි. මොකද අපි වැඩ කරලා තියෙනවා. ඒ කරපු වැඩ නිසා නෙවෙයි. හැබැයි කරන්න තියෙන වැඩ නිසා තමයි අපි මැතිවරණ ජයග්‍රහණය කළ යුතුයි කියලා අපි විශ්වාස කරන්නේ. ඒ වර්තමාන ආණ්ඩුව කියනවා ප්‍රාදේශ සභා බලය නැති හින්දා වැඩ කරගන්න විදියක් නැහැ කියලා. ඉතින් ඔකට උත්තර කේන්ද්‍රී ගන්න දෙයක් නැහැ. දැන් අපි 2018 ලංකාවේ බහුතරයක් ප්‍රාදේශ සභා ජයග්‍රහණය කරුවා. අපිට ජනාධිපතිවරයා හිටියෙත් නැහැ, විපක්ෂ නායකකම තිබ්බෙත් නැහැ, ආණ්ඩුව තිබ්බෙත් නැහැ, පාර්ලිමේන්තුවේ 30 ගාණක් හිටියේ. හැබැයි අපි එහෙම කියලා අපේ සභාපතිවරු මන්ත්‍රීවරු ගමට ගිහලා කේන්ද්‍රී ගෑවේ නැහැ. අපි වැඩ කෙරුවා. අපි ප්‍රාදේශ සභාවෙන් කරන්න බල උපරිම සේවය කෙරුවා. COVID-19 වසංගතය ආපු වෙලාවේ අපි අයියෝ දැන් පාර්ලිමේන්තුවේ ඡන්දය තියා ගන්න විදියකුත් නැහැ, මන්ත්‍රීවරයෙකුත් නැහැ ගමට. ජනාධිපතිවරයෙක් විතරයි ඉන්නේ. කොහොමද ඉතින් මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් නැතුව පාර්ලිමේන්තුව මේක කරන්න කියලා අපි කේන්ද්‍රය ගියාවේ නැහැ. රාජ්‍ය නිලධාරීන් ටික එක පැත්තකින් ජනාධිපතිතුමා අගමැතිතුමා තාමත් කුඩා කැබිනට් මණ්ඩලයක් තිබ්බේ. සමෘද්ධි නිලධාරියන් ඉඳන් ග්‍රාම සේවක මහත්තයා දක්වා PHI මහත්තයා මිඩ්වයිෆ් නෝන දක්වා ගමේ ජනතාවගේ ජීවිත බේරගන්න ගමේ දෙමව්පියන්ට තුන් වේල කාලා ජීවත් වෙන්න පුළුවන් වෙන විදියට රාජ්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරා. අපි කෙදිරි ගෑවේ නැහැ. ඒ මොකද අපිට වැඩ කළ පුරුදු නිසා. සහ අපි වැඩ කරන්න දන්න නිසා. වැඩ කරන්න දන්න නිසා. පලිගන්න දන්න අය දන්නේ පලිගන්න විතරයි. අද වර්තමානයේ දේශපාලන වේදිකාව බැලුවම අතිගරු ජනාධිපතිතුමා වර්තමානයේ මම එතුමාගේ කතාවකුයි පොලිසිය මාධ්‍ය ප්‍රකාශකතුමාගේ කතාවකුයි වැඩි වෙනසක් නැහැ. ඒ හින්දාම මාධ්‍ය ප්‍රකාශක ඉල්ලාසුණා දන්නෙත් නැහැ. ඇයි මාධ්‍ය ප්‍රකාශක කියන්නේ ඕන ටික ජනාධිපතිතුමා කියනවනේ. නේ ඒ හින්දා ඉල්ලාසුණාද කියන මම දන්නෙත් නැහැ. අපි දන්නෙත් නැහැ. හැබැයි රටේ විධායක ජනාධිපතිවරයා මේ රටේ ආර්ථිකය ගොඩනගන්නේ කොහොමද? 2028 වාරික ගෙවනකොට ණය ගෙවනවා නම් කොහොමද ගෙවන්නේ? මොකද්ද සැලැස්ම? ආයෝජක වෙනවා. ඉන්දියන් අග්‍රාමාත්‍යවරු ලංකාවට එනවා මේ සතියේ. එළඹෙන සතියේ. මොකද්ද අසංකන කිවිසුම් මොකටද අපි එළඹෙන්නේ? මොකද්ද ලංකාවට ලැබෙන වාසිය කියලා තමන්ගේ වේදිකාවේ කතා කරන්න තරම් වුමනාවක් නැහැ. වුමනාවක් නැහැ. හැබැයි එතනින් එහාට ගිහිල්ලා වැඩියෙන්ම කෑ ගහන කට්ටිය ඉස්සලම හිර යනවා. හිරියන්ලා ඉස්තු හදා ගන්න ක්‍රමෙ වැඩියෙන්ම කෑ ගැහුවොත් ඉස්සලා හිර දැන් ජාමර සම්පත් හිරේ. එහෙමත් නැත්තම් දැන් මේ පාර නම් කිව්වේ පාර්ලිමේන්තු සැසියක් තියන්න පුළුවන් වෙන හදලා දෙනවා කිව්වා.
මට නැති ඕක ප්‍රශ්නයක් නෑ. මාව දානකම් මම බලන් ඉන්නේ. මොකද මට හිර ගෙදරත් එකයි රජ ගෙදරත් එකයි. මේ කටියට වැරදිලා තියෙන්නේ අපි ඒක ඒ ජීවිතේ තේරුම් ගත්තේ නැහැ කියලා හිතන් ඉන්නේ. ඉතින් අපිට බොරු චෝදනා නගලා මඩ ගැහුවට මෙරට ජනතාවගේ ප්‍රශ්න විසෙන්නේ නැහැ. අපිට චෝදනා නැකුවත් මෙරට ජනතාවට තුන් වේල කන්න පුළුවන් වෙන ආර්ථිකයක් හැදෙන්නේ නැහැ. ගොවියට දීවරයට කම්කරුවට තමන්ගේ ජීවිතේ ගොඩනගා ගන්න හම්බෙන්නේ නැහැ. අපි කියන්නේ පරීක්ෂණ කරන්න. ආයේ පරීක්ෂණ කරන්න බෑ කියන්නේ නෑ. මොකද අපිට නිදොස්කෝ නිදහස් වෙන්න දෙන එකම ක්‍රමය මොකද්ද? මේ JVP ආණ්ඩුව ලව්වලම් පරීක්ෂණ කරවන්න ඕනේ. එතකොටවත් කටවහ ගන්න. නැත්නම් ආයේ කියනවනේ. දැන් ඒ අයම රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා එකතු වෙලා යාපාලන ආණ්ඩුව හැදුවා. දූෂණ මර්දන කමිටුවක් දාගත්තා. ඒ අයගේ ලේකම් ඒකේ සභාපතිවරයා ලේකම් විදිහට ඒ අයගේම දැන් ඉන්න පොලිසිය ඇමතිවරයා පත් වුණා. දැන් ඒකට බයිනවා. ඉතින් වැඩ කරන්න බැරි කෙනා කොතන ගියත් ඇදයක් හොයනවා මිසක් ප්‍රශ්නයට විසඳුමක් හොයන්නේ නැහැ. අපි ආණ්ඩුවට කියන්නේ අපි කියන හොයන ගමන් අර අතුරු දහන් වෙච්ච කන්ටේනර් ගැනත් හොයන්න. හාල් වලින් ලංකාවට හාල් ගෙන්නන කලින් දවසේ රුපියල් 10කින් පාලන මිල වැඩි කළා. ඒ 10 කොහෙද ගියේ කියලාත් හොයන්න. අර ජලය පිරිසිදු කරන ලයිම් අහිතකරේව ගෙන්නපු කට්ටිය ගැනත් හොයන්න. ඇයි පළවත්ත සෙවණගල කඩාගෙන වැටලා තියෙන කියලාත් හොයන්න. මිනරල් සෑන් ආයතනයේ මේ අවුරුදු මාස 6ටම කිසිම ක්‍රියාකාරකමක් නොකර ඉන්නේ ඇයි කියලාත් හොයන්න. තමන්ගේ කැබිනට් එකේ ඉඳන් ඉඩම් ඔප්පු බොරුවට හොරාට ලියාගත්තු කට්ටිය ගැනත් හොයන්න. අපිට ඒව මේ වේදිකාවේ ෆයිල් මිටි අරගෙන යන්න වෙලා නැහැ. මොකද අපි ප්‍රතිපත්තියක් එක්ක යන්නේ. අපිට වැඩකුත් නැහැ. එහෙම වෙලා තියෙනවා ඒක නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. ආයේ අපි ෆයිල් කැප් එක පිටිපස්සේ දාගෙන ගිහිල්ලා මාධ්‍ය පෙන්නලා මේ ෆයිල් එකේ ඉඳලා ඡන්දෙ දෙන්න කියන අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපි වැඩ කරලා තියෙනවා සහ අපි වැඩ කරන්න දන්නවා. දැන් පහුගිය කාලේ පාස්කෘත ප්‍රහාරය ගැන ආයෙ කතා කරා. ඉතින් තමන්ගේ ජාතික ලැයිස්තුව අපේක්ෂකයාගේ පුතාලා දෙන්න මරාගෙන මරන බෝම්බ කරුවෝ දෙන්නේ. ඇහුණා හරියට. අමාත්‍යාංශයේ ලේකම්වරයා එතකොට CID එකේ ප්‍රධානියා. අහන්න පුළුවන්. මොකක්ද ඒකේ ගුණේ ඇයි මේක මග ඇරලා හිටියේ කියලා. එතකොට පාස්කෘත ප්‍රහාර වෙලා CID එකේ දෙවණියා දැන් දේශපාලන වේදිකාවේ පොලිසියට ගාලා වාඩි කරා. ඉතින් අහන්න පුළුවන් මේ දුවන්නේ ඇයි? ආරක්ෂක කවුන්සිලට ආවම අහන්න පුළුවන් ඇයි ආපු වාර්තාව ක්‍රියාත්මක වුණේ නැත්නම් මොකද්ද ප්‍රශ්නේ කියලා. හැබැයි ඒක දේශපාලනීකරණය කරනවා. ඒකට උත්තරයක් දෙන්න නෙමෙයි. ඒක සම්පූර්ණ දේශපාලන යාන්ත්‍රයට ලං කරනවා. මැතිවරණ ඡන්දයක් ගන්න පුළුවන්ද කියලා බලනවා ඒක පාවිච්චි කරනවා. මැතිවරණ කාලේ ඡන්දයක් ගන්න පුළුවන්ද කියලා බලනවා ඒක පාවිච්චි කරනවා. ඒ හින්දා මිත්‍රවරුනි අපිට මඩ ගහලා දේශපාලනය කළ වැඩක් නැහැ. අපි ප්‍රතිපත්තියක් එක්ක දේශපාලනය කරන්නේ. ඉතින් ඔබ තමයි නාසෙලා ගමට යන්න. ගමෙන් ගමට යන්න. ගෙයින් ගෙට යමු කියලා කතා කරමු. අපෙන් ඈත් වෙච්ච අය ලං කරගන්න. අපි දන්නවා සමාජලාට අපේ රිදවල ඈත් වෙච්ච කට්ටිය ලං කරගන්නකොට හිතට අමාරුයි. හැබැයි ඉතින් මේ මිලියන 22 අස්සෙන්ම තමයි ඡන්ද ගන්න වෙන්නේ. ඉතින් අපි එක අද ඉන්න කෙනා හිට නැති වෙන්න පුළුවන් අනිත් දා ඉන්න පුළුවන්. ඒක නම තමයි අපිට ඡන්ද දෙන්නේ. අපිට විරුද්ධ වෙන්නේත් අපිත් එක්ක හිටපු අයම තමයි. දැන් JVP එකට විරුද්ධ වෙන්නේ ජීපාල JVP එකට ඡන්ද දීපු අයම තමයි. අනිත් පක්ෂවලත් එහෙමයි. එහෙනම් ඒ අපි ලං කරගමු. යම් හේතුවකින්ද ගියා. බොරුවට අහුවෙලා වෙන්න පුළුවන්. සමහර විට අවංකව හිතන්නේ නැති මේ මිනිස්සු හොඳයි වැඩක් කරයි කියලා කාලෙකින් දී හොඳයි කියලා. තවත් සමහර විටුවා මේ අයට දැන් මේක දීලම නැති එකේ chance එකක් දීලා බලමු කියලා. එහෙම හිතපු ගොඩක් අය ඉන්නවා. තවත් සමහරව අපි එක්ක යම් ප්‍රශ්නයක් අමනාපයක් හින්දා ඒක ප්‍රාදේශ සභා මට්ටමින් ඉඳන් ජනාධිපතිවරයා දක්වා යම් අඩුපාඩුවක් හින්දා ඈත් වෙච්ච අය ඉන්නවා. ඉතින් මේ හැමෝටම අපි කතා කරමු. ඒ හැමෝම අපි ලං කරගමු. මොකද මේ මැතිවරණය කියන්නේ අපේ මේ දේශපාලන ගමනේ අඩිතාලම. ඊළඟට අපේ ආණ්ඩුවක් හදන අපේ ජනාධිපතිවරයෙක් බිහි කරන ගමනේ මූලාරම්භය. මේ ප්‍රාදේශීය මැතිවරණ දේශපාලන පැත්තෙන් ගත්තොත්. අනික අවංකව ගත්තොත් ගමේ මල ගෙදර මගුල් ගෙදර කොටාලු ගෙදර යන්නේ ශ්‍රී ලංකා පොත් ජන පෙරමුණේ മന്ത്രിවරයා.
මල ගෙදර ලයිට් ටිකක් දාලා දෙන්නේ අපේ മന്ത്രിවරයා. වතුර බවුසරේ යවන්නේ අපේ മന്ത്രിවරයා. පාරක් ඩෝසර් කරලා සුද්ධ කරලා දාලා උදව් කරන්න ඉන්නේ අපේ മന്ത്രിවරයා. පන්සලේ පල්ලියේ කෝවිලේ අපේ හැමනේ කඩන පින්කමට කෝවිලේ උත්සවයට උදව් කරන්න ඉන්නේ අපේ മന്ത്രിවරයා. ඉස්කෝලේ ස්පෝර්ට් මීට් එකට උදව් කරන්න ඉන්නේ අපේ മന്ത്രിවරයා. එහෙනම් අපි අවංකව අපේ පත්වන മന്ത്രിවරයා ගමත් එක්ක ජීවත් වෙනවා. ගම පැත්තෙනුත් අපේ മന്ത്രിවරයෙක් පත්වන එක ගමේ ජනතාවගේ ජීවන තත්ත්වය උසස් කරවන්නත් එදිනෙදා කටයුතු පහසු කරවන්නත් අපිට යම් දායකත්වයක් ලබා දෙන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔබ තමුන්නාන්සේලා ගමන යන්න අපි ආශිර්වාද කරනවා සුබ පතනවා. ඒ විශේෂයෙන්ම අද විශාල තරුණ පිරිසක් ඉන්නේ ලංකාවේ. මම හිතනවා ලංකාවේම හොඳම දක්ෂම සහ දේශපාලනික වශයෙන් අනාගතේ ගොඩනගෙන්න පුළුවන් දේශපාලනික වශයෙන් අනාගතයක් තියෙන මේ රටේ ඉහළ තැනට යන්න පුළුවන් තරුණ කණ්ඩායමක් ඉදිරිපත් වෙලා තියෙන්නේ ශ්‍රී ලංකා පුජ්‍යන පෙරමුණේ ලයිස්තුවේ කියන එකත් මම ඔබ තමුන්නාන්සේට මතක් කරන්නේ. ඒක මම වාක්‍යයකින් කියන්නේ. ඒ වගේම තමයි කාන්තා නියෝජනය. අද කාන්තාව අපේ පක්ෂය ඇතුළේ වෙනදාට වඩා ඉදිරියට අවිලා තියෙනවා. මම දන්නවා සමාජ මාධ්‍ය විශාල අභියෝගයක් තියෙනවා කාන්තාව. ලංකාවේ හැම ආසනයකට ගියාම තේරුම් ගන්නත් අපේ හම්දුරුනේ අපේ කාන්තාවන් මැතිවරණ ඉදිරිපත් වෙච්ච අයට හිතාමතා අපේ කතිකයන්ට පවා අපේ වේදිකාවේ කතා කරන කාන්තා කතිකයන්ට පවා ඉතාමත් නරක විදියට සමාජ මාධ්‍ය මඩ ගන්නවා. මේ සියල්ලම විදදරාගෙන ඒ සියල්ලම පැත්තකට දාලා බය නැතුව අපේ ප්‍රතිපත්ති එක්ක මඩෙන් නැතුව ගොඩින් දේශපාලනය කරන කාන්තා අපේක්ෂිකාවන් පිරිසක් අපේ පක්ෂයේ ඉන්නවා. ඉතින් එයාටත් මම ස්තුතිවන්ත වෙනවා. එයාට මම සුබ පතනවා. ඉතින් අද කාන්තාවොත් වැඩිහිටියොත් තරුණයොත් ඒක රාශී කරගෙන හොඳ හොඳ ශක්තිමත් දේශපාලන ගමනක් අපිට යන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. ඉතින් මම ඊට වඩා කාලය ගන්නෙ නෑ. දැන් එනකොට දැන් 5-6 කට රිලව් පාරෙන් පැන්නා. දැන් යන්නත් උනේ පොළොන්නරුවට ඒ පාරේ රිලව් පයින්නවා. නේ? දැන් මම කෝ අපේ ගම් වලට ඇවිල්ලා අලිත් ගණන් කරන්නයි කියලා. ඒ අපේ පැති වල අලි ප්‍රශ්න තියෙනවනේ. තේනුගායල පැත්තට නම් තියෙනවනේ අලි ප්‍රශ්න. පල්ලෙහාට බහිනකොට තියෙනවා. දැන් රිලව් දඩලේනු ගණන් කරලා ඉවරයි බෑ මුන් තාම පාර පයින්නවා. දැන් මේ දූපතක් වගේ ඇයිද දන්නේ නැහැ මේ නැහැ දූපත. ආ? රිලව් පීරනවලු දැන්. එයාසේ යන කොළඹ මුහුදේ කිඹුලෙකුත් ඇවිල්ලා. මුහුදේ නාන්න ගිහිල්ලා. ඉතින් මේ වැඩ පිළිවෙල ඇතුලේ ඔබ තමුන්නාන්සේලා අපි අවංකව ගමට වැඩ කරමු. එකතු වෙලා කටයුතු කරමු. ඉතින් බදුල්ල දිස්ත්‍රික්කයේ තේනු කැමැත්ත හොඳ නායකත්වයක් දෙනවා. එතුමත් තරුණයි. ඉතින් අද තරුණ කණ්ඩායමක් අපේ දිස්ත්‍රික්කවල ඉන්නේ. දීර්ඝ දේශපාලන ගමනක් යන්න පුළුවන් ඔබ තමුන්නාන්සේලා හැමෝටම. මේ සියලු දෙනා මේක රාශී කරගෙන මේ ගමන යමු කියලා ආරාධනා කරමින් ඔබ සියලු දෙනාට සුබ අනාගතයක් පතමින් ඒ වර්ධින වැඩ කරන්න. මොකද අපේ කාලේ දැන් වැඩියෙන්ම වතුකරේ නිවාස හදන්න පටන් ගත්තා. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා තමයි ඔප්පු දෙන්න පටන් ගත්තේ. ඒක රනිල් වික්‍රමසිංහ මහත්තයා දිගටම ක්‍රියාත්මක කරවයි. දැන් වර්තමාන ආණ්ඩුව ආවට පස්සේ ඒ සියල්ලම අතරමඟ නවත්තලා. ඒ වගේ වතුකරේ දෙමළ පාසල් වලට ගුරුවරු ලබා දුන්නේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව. වැඩිම උපාධිධාරීන් බිහුනේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව. ඒ වගේම පාර්ලිමේන්තු වටරවුමේ උපාධිධාරීන් වතුකරේද කඳුකරේද උතුරේද දකුණේද නැගෙනහිරද කියන්නේ නැතුව උද්ඝෝෂණය නොකර රැකියාව ලබා දුන්නේත් අපේ ආණ්ඩුවක. ඉඳා අපේ ආණ්ඩුවක් තුළ වතුකරේද උතුරේද නැගෙනහිරද කියන එක ප්‍රශ්නයක් නැහැ. ලංකාවේ ඇතුලේ ජීවත් වෙන ඕනෑම දරුවෙක්ට අනාගතේ ගොඩනගන්න පුළුවන් වැඩ පිළිවෙලක් අපි ගාව තියෙනවා. ඉන්දියානු ආධාරයටද ගෙවල් ටික දුන්නා. හරි. මට අමතකුනේ නැහැ. ඉන්දියානු ආධාරයටද ගෙවල් හදලා දුන්නා. ඒ සියල්ලම කරේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ආණ්ඩුවල ගෝඨාභය මහත්තයාගේ ආණ්ඩුව රනිල් මහත්තයාට පොඩි ක්‍රෙඩිට් එකක් දෙන්න ඕනේ. එතුමා ඒක කන්ටිනියු කරා. නැත්නම් සමහර වෙලාවට ඇවිල්ලා නායකයෝ නවත්තනවා දැන් පේනෝනේ. දැන් හදලා තියෙනවා. එහෙමනම් ඒක අමතකුනේ නැහැ. අපි අමතක කරන්නෙත් නැහැ. මොකද තේකෝප්පයක් වුණ හැම වතාවකම වතුකරේ මතක් වෙනවා. දේනා ඔබ තමුන්නාන්සේලා සියලු දෙනාටම සුබ අනාගතයක් පතමු.
අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ්ස් කර නොමැතිනම් දැන්ම සබ්ස්ක්‍රයිබ්ස් කරන්න. බදුල්ලේ නවතම තොරතුරු දැනගන්න.